මං රෙපා. මං තමයි රෙපා. මං රෙපා. උඹලා හැමෝම ඉන්නේ මගේ යටතේ. මං නේ බං රෙපා. ඒතකොට මං දන්නේ නැතුව කිසි දෙයක් මේ බැජ් එකේ වෙන්න බෑ. මං කියනවා හැමදේම වෙන්න. උඹලට නම් ප්‍රශ්න තියෙනවා නම් ඒවා මගේ හරහා තමයි යන්න. හැමදේම මං දැනගන්න ඕනේ. මේ බැජ් එකේ මේ කැම්පස් එකේ වෙන දේ හැමදේම මං දැනගන්න ඕනේ. එතකොට බං අනිත් දේ තමයි ලෙක්චර් ටයිම් එක. ලෙක්චර්ස් ලත් බං ටයිම් ටේබල් හදන්නේ මගෙන් අහලා. මට ඕන වෙලාවට තමයි ලෙක්චර්ස් දාන්නේ, මට ඕන වෙලාවට තමයි ලෙක්චර්ස් කැන්සල් කරන්නේ. Wait a minute. Who are lectures you? Cancel කරන්න යාර. දැන් හිතපන්කො මම දෝණිට ලෙක්චර්ස් යන්නේ නෑ කියලා ඒ වෙලාවේ. එතකොට බං මටත් ලෙක්චර්ස් තියෙන්න විදියක් නෑ. ඒ හින්දා ඒ ලෙක්චර් එක කැන්සල් වෙනවා එතන. එතකොට මේ කාරණාව කියන්නේ විශේෂයෙන් ගෑනු ළමයින්ට. ඔයාලට කොල්ලෝ කරදර එහෙම කරනවා නම් අනිවාර්යෙන් ඒ ගැන මාව දැනුවත් කරන්න ඕන. මගේ WhatsApp number එක තියෙනවා, මට WhatsApp එකක් දාන්න පුළුවන්. නිදහසේ කතා කරන්න ඕන නම් මං එනවා, ඕන වෙලාවක කතා කරන්න. අනිවාර්යෙන් මාව දැනුවත් කරන්න ඕනේ ඒක. මේ අර හවසට තියෙන තිබ්බ ලෙක්චර් එක මං උදේට දාගත්තා. ඇයි අහන්නේ බං, මං උඹට කිව්වේ දෝණිත් එක්ක ගමනක් යන්න තියෙනවා මට හවසට. උදේට තියෙනවා. මේ සඳුනි පැටියෝ මගේ නෝට් එක ලිව්වනේ. හෙටද? ආ හෙට ගම අවුලක්.